හොඳට නේ මේ ඇඟ හැමතැනම ටැටූ ගහගත්ත තරුණයෙක්. ඇවිල්ලා මට හිතුණා මේ කොල්ලා හොඳට මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවා කියලා. මේ පැතිවල එහෙම නැතුව ඇති, මං කියන අනිත් පැතිවල එහෙම තරුණයෝ. මේ ළඟට ඇවිල්ලා එකපාරම උඩ බොත්තම් දෙක ගලවලා මට පපුව ඇදලා පෙන්නුවා. කොල්ලා පපුවේ ගහගෙන ඉන්නේ මගේ ෆොටෝ එකක් ටැටූ එකට. කිව්වා හාමුදුරුවනේ දැන් මං පීඩියක්වත් බොන්නේ නෑ කිව්වා. අපේ ගමේ එක එක්ක පිළිගන්නේ නෑලු. ගමේ උන් ඊර්ෂ්‍යාලු මං දැන් පීඩියක්වත් බොන්නේ නැති එකට. මේ ගම් වල එහෙම නැතුව ඇති, බොහෝ ගම් වල එහෙමයි. ඒ වුණාට හරි කැමති මේ මෝඩ තරුණයන්ට මේක තේරෙන්නේ නෑනේ. ඉන්න ගෙදර බිත්ති ටික හරියට නෑ, ජනේලෙට පියන් ටික නෑ. හැන්දෑවට 500ක් 1000ක් කරන මොකෙක් හරි එක කොහේ හරි එක්ක ඇහලා ඔතල ගහනවා. එන්න ලොකුකමක් කියලා හිතාගෙන ඉන්නේ. පෙන්ඩෝල් දෙකක් ගන්න අතේ රුපියල් 50ක් නෑ අනික් වෙලාවට. මට මේ අර තරුණයා කියපුවා කියන්නේ මං මේ. මට කියලා කියනවා හාමුදුරුවනේ මම දැන් හොඳට බත් කනවා. මගේ ඇඳුම් දැන් මට හිරයි. ඇයි ඒ? කොල්ලා හැදිලා. ගෙදර මිනිස්සුන්ටත් දරා ගන්න බැරුව ගියා හාමුදුරුවනේ, මටත් හිතා ගන්න බැරි වුණා වෙච්ච දේ මොකද්ද කියලා. කොල්ලා කිව්වා මගේ මෝඩකම වෙන්න මට හාමුදුරුවෝ දැනෙච්ච විදිහ තමයි මේ ඉඩ තිබ්බේ පපුවේ හාමුදුරුවෝ පපුවේ කොටා ගත්තා කිව්වා. ඇයි දැන් මොකද කරන්නේ? දැන් මට කියනවා හාමුදුරුවනේ වෙනදා 10 11 වෙනකන් ඇහැරෙන්නේ නෑ. දැන් උදේම නැගිටිනවා. කිසි පිළිවෙලක් තිබ්බ නැති ජීවිතේ දැන් මොකද? උදේ නැගිටපු ගමන් පැන් වීදුරුව තියෙනවා. කොල්ලා කියනවා හාමුදුරුවනේ පළවෙනි සති දෙක යනකොට පැන් වීදුරුව තියලා ඉවරනකොට හිතනලු අර ආසනේ පරණයි කියලා. රෙදි කෑල්ලක් පොඟවලා අරගෙන බුදුහාමුදුරුවන්ට මල් තියෙන ආසනේ පිහ දැම්මලු. බලන්න අර ටික ටික හිත පිනට පහළ වෙන නැඹුරු එකපාරද වෙන්නේ? නැඹුරු වෙන හැටි. කොල්ලට ඊට පස්සේ හිතුණලු බුදු පිළිමේ පරණයි කියලා. බලන්න මේ තරුණ හිත අලුතෙන් බුදු පිළිමයක් ගෙනාවලු. කොල්ලගේ එකම ජීවිතේ දැන් මොකද්ද? බුද්ධ වත කරන එක. බුදුහාමුදුරුවෝ විතරයි ඉන්නේ. වෙන කවුද? නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් තියෙන්න බෑ. උන්වහන්සේගෙන් තොර අය සරණකුත් නෑ පින්නතුනේ. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. මේ ධර්මයෙන් තොර සරණක් අපේ පිහිටට නෑ. මම මේ ටික දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය පළවෙනි කාරණය තමයි ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට මං අර අරකත් කියලා ඉන්නම්. ඔය ඊයේ පෙරේදා කොළඹ ප්‍රදේශයේ තාත්තා කෙනෙක් ආවා මං හම්බෙන්න. ඒ අර මොකක් හරි මට උපකාරයක් කරන්න කියලා ආවේ. මේ කොල්ලා දවසක් ඉස්කෝලේ ඇරලා එනකොට බීම් බෝතල් දෙකක් ගෙනවලු ගෙදරට. ගෙනල්ලා ලේබල් එකක් ගැහුවලු ෆ්‍රිජ් එකේ එක රැක් එක බුද්ධ පූජාව කියලා. කොල්ලා මොකද කරන්නේ? මේ ඉස්කෝලේ යන ළමයි මොකද කරන්නේ? අද කාලේ තරුණයෝ එසේ මෙසේ විදිහට නෙමේ ධර්මය වැළඳගන්නේ. කොල්ලා කියනවලු උදේ දවල් රෑ නෙමෙයි, කොල්ලට හිතෙන වෙලාවට කොල්ලා මොකද කරන්නේ? අර බීම් බෝතලේ අරගෙන බීම ටිකක් දාලා බුදුහාමුදුරුවන්ට ගිලන්පස දෙනවා. සංසාරේ කවදා කරන්නද?. කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල විතරයි කරන්න පුළුවන්. දැන් මට කියන්න ඕනේ මේ අම්මලා තාත්තලා අපි ඒවා නොකරන්නේ නොකරනකමද බැරිකමද? මම යෝජනා කරනවා ඔය හෙට ඉඳන් කරන්න. පින් සිද්ධ වෙයි. සතියක් දෙකක් තුනක් කරන්න. කවදා හරි මෙතෙන්ට හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකම් මම මේ කියපු විදිහට ඉන්න. වෙන මොක නැතත් ඔය ටිකවත් කරන්න ඕ. ජීවිත සමෘද්ධිමත් වෙයි. ජීවිත පිළිවෙලක් වෙයි. දැන් මෙහෙම කියනකොට ඔය ඇත්තොන්ට හිතෙනවා අනිත් පැත්තෙන් හාමුදුරුවනේ අපිත් කැමති ඔය විදිහට ඉන්න, ඒ වුණාට ඉතින් කොහෙද අපේ ගෙවල් වල එක්ක එහෙම බෑනේ කියලා. ඇයි අපේ ගෙවල් වල ඔවා කරන්න බැරි? ඇයි අපේ ගෙවල් වල සැනසීම නැත්තේ? ඒකට හේතුව මේක. පව්කාරයාගේ ස්වභාවය තමයි පව්කාරකම. පැහැදිලිද? වැරදිකාරයාගේ ස්වභාවය තමයි වරදකාරීකම. අහගන්න. ධම්මෝ භවේ රක්ඛති ධම්මචාරී. මිනිස්සු දෙන්නේ පින්නතුනේ මිනිස්සු ගාව තියෙන ඒවා. සමහර අම්මලා ඉන්නෝ දරුවන්ට හතුරු වාගේ. සමහර තාත්තලා ඉන්නවා දරුවන්ට හතුරු වාගේ. කොතනත් එහෙමයි. කොච්චර කෙරුවත් අගයක් නෑ. දැන් ඔහොම ගියොත් එහෙම කොහොමද අපි අපේ මේ ආධ්‍යාත්මික ශික්ෂණය ඇති කරගන්නේ මේ ජීවිතේ? කොහොමද ආධ්‍යාත්මික සංවර්ධනය ඇති කරගන්නේ? එකටම පුරුදු වෙන්න. අපි අනුන්ගේ අර මේ පැත්තවල නැන්දම්ම ලේලි ගස්සන්න තියනවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. බොහෝ පැතිවල තියෙන ගැටලු මං මේ කියන්නේ. පුදුම එදිරිවාදීකමන්නේ පිරිමහන්න. මේ ජීවිතේ නිරන්තරයෙන් පුරුදු වෙන්න. අනෙකාගේ හිතක්වත් රිද්දන්න එපා. මේ පැත්තවලත් ඉන්නවද අර උදේ පාන්දර දැක්කහම මූණක් කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු නැතුව ඇති මං හිතන්නේ. ඔයාලට මතක් වෙනේද අපේ ගමේ අහවල ආවායි කියලා. මෙහෙත් ඇති ඔය පොඩ්ඩ බැරි වෙච්ච ගමන් 119 ගහන්න නැද්ද මේ පැත්තවල නෑ. වෙනදනේ මුදිතාව තියෙන්න ඕන. හැම එකම මොකද්ද තියෙන්නේ? ඊර්ෂ්‍යාව. මම මේ කියන්නේ මත්ද්‍රව්‍ය හරම වුණා නෙමෙයි. කොල්ලෙක් ඔය මොකක් හරි පඳුරක් අස්සේ සිගරට් එකක් බිබී හිටියොත් සමහර ගම්වල අම්මලා ඉන්නවා කියන්නේ කුඩු බිව්වා නෙමෙයි වික්කා කියලා කියන්නේ. හදන පද ගොඩවල් කියන ගතු කියන කේලම් ගිනි තියනවා ගම් පිටින්. ඔව් මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවයි කියලා. මෙව විනාශ කරනවා. ඒ හින්දා අනුන්ගේ ගතු සමහරු ඉන්නවා ඒක රස්සාව කරගත්ත පිරිස් ඉන්නවා. අනුන්ගේ ගතු ගොඩවල් කියන්න එපා. අනුන්ගේ කේලම් කියන්න එපා. අනුන් විවේචනය කරන්න, අනුන්ගේ වැරදි කියන්න. කට ඇරියොත් කියන්නේ මොනවාද? අනුන්ගේ දෙයක් නෙමෙයිද? ඒ හින්දා දැන් කල්පනා කරන්න ඕන මම අනුන්ගේ දේවල් කියනවද නැද්ද? නිරන්තරයෙන් අනෙකාගේ යහපත විතරක් ප්‍රාර්ථනා කරන්න. කවදාවත් අනෙකාගේ අයහපත ප්‍රාර්ථනා කරන්න ඔය කට ඔය වචන අවභාවිතා කරන්න එපා. මොකද වෙනතුනේ සංසාරේ අපිට එහෙම හැමදාම කතා කරන්න හම්බෙන්නේ නෑ. අපි ජරාවට ව්‍යාධියට බුදුහාමුදුරු අරිය පර්යේෂණ සූත්‍රය දේශනා කරව අනාර්ය පර්යේෂණ මිනිස්සු කරුණු හතරක් තුළ දන්නවා. අපි ඉපදෙනවා කියලා දන්නවා, ජරාවට පත් වෙනවා කියලා දන්නවා, ව්‍යාධියට පත් වෙනවා කියලා දන්නවා, මැරෙනවා කියලා දන්නවා. දැන දැන මේ ධර්මයන්ම හොයන්නේ නැද්ද? මං පැහැදිලි කරන්නේ ඉපදුනා කියලා නොදන්න කවුරුත් නෑනේ, සේරම දන්නවනේ. ඊළඟට තියෙන බරපතල කාරණා දෙකක් තමයි ජරාවයි ව්‍යාධිය. මැරෙන එක අපිට අදාළත් නෑ, ඒක කොයි වෙලේ මැරිලාද කවුද දන්නේ. ඒ හින්දා මරණය ගැන කතා කරනවට වඩා වැදගත් ඊට කලින් තියෙන ජරාවයි ව්‍යාධියයි. අර මං අර ඇහුවේ මේ පැත්තවල මාන්නක්කාරකම තියෙන මිනිස්සු ඉන්නවද කියලා ඒකයි. දන්නව නේද මාන්නක්කාර මොකුන් වෙලාද උපදින්නේ? ආ දන්නවනේ බල්ලෝ වෙලා උපදින්නේ කියලා. ඕන් දැන් හිතාගත්ත හැකි අපේ ගමේ අහවලා බල්ලෙක් වෙලා උපදින්නේ කියලා. මොකද නෑ මේ පැතිවල එහෙම නැතුව ඇති, මං කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. මිනිස්සු රස්සාවෙන් අනෙකා පෙළනවා. මේ බණේ මොක නෑ ඇහුවත් කමක් නෑ, මේ ටික අහගන්න. අනෙකා පෙලන්න එපා. අනෙකා අපහසුතාවයට පත් කරන්න එපා. අනෙකා රවට්ටන්න එපා පින්නතුනි කවදාවත්. අනෙකට වංචා කරන්න එපා. අනෙකා පහත් කරන්න එපා. ඇයි ඒ? මිනිස් වෙලා ඉපදුනාම රැක ගන්න ඕන විශිෂ්ට ගුණ ධර්ම තමයි. අර බුදුහාමුදුරුවෝ උගන්වන්නේ ගාරවෝච නිවාතෝච. අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. අනෙකාගේ බුද්ධි මට්ටම හීන වෙන්න පුළුවන්. සල්ලි නැති වෙන්න පුළුවන්. රැකියාවෙන් හීන වෙන්න පුළුවන්. ඊට පස්සේ ආර්ථිකමය අතින් හීන වෙන්න පුළුවන්. සමාජ මට්ටමෙන් හීන වෙන්න පුළුවන්. සමහරු කියනවා නේද ඔය මං ඒ කියන විදිහටම කියන්න. සමහරු කියනවා මෙන්න එවුන් එක්ක බලනකොට අපි කවුද කියලා අහනවනේ. එහෙම කියන්නේ නැද්ද? ඒ කුසල් අකුසල් අනුව උස්මිටිකම් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ උස්මිටිකම් ඇති කරන්න නෙමේ නැති කරන්න. ඒ හින්දා කවදාවත් අනෙක අපහසුතාවයට පත් කරන්න ලැජ්ජාවට අනෙකට වැරදින්න පුළුවන්. අනෙකට බැරි වෙන්න පුළුවන්. අනෙකට අමතක වෙන්න පුළුවන්, අතපසු වෙන්න පුළුවන්. පින්නතුනි කේන්ති නම් ගන්න එපා. ඔය ජීවිතේ කවදා හරි කේන්ති ගත්තා නම් කේන්ති ගත්තේ කවුරු හින්දාද? දැන් මොකටද අනුන් හින්දා කේන්ති ගන්නෙ? එහෙම නිකන් ගෙදර ඉන්න ගමන් කුණුහරුප මතක් වෙනවද නෑ? එව්ව මානසික ලෙඩ එහෙනම් බෙහෙත් ගන්න ඕන ගිහිල්ලා. කවුරු හරි මොකක් හරි කියන්නම ඕනේ නැද්ද? මොකටද අනුන් හින්දා කුලප්පු වෙන්නේ? මං දැන් මේ ඉන්න තරුණ මහත්තුරුන්ගෙන් අහර මේ සේරගෙන් අහන්නේ. ඔය ජීවිතේ මේ වෙනකන් කුණුහරුපයක් කිව්වනම් කිව්වේ අපිටද අනුන්ටද? අය අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? මොකටද අනුන්ට කුණුහරුපෙන් බයින්නේ? පව් පිරෙන්නේ කාටද? මොකටද පින්නතුනි අපිට පව් පුරව ගන්න අනුන්ට කුණුහරුපෙන් බයින්නේ? මිනිස්සු දේවාල ගාන ගිහිල්ලා අඹරනව නේද? මොනවද අඹරන්නේ? මේ පැති වල නම් නැතුව ඇති ඔව්. කියනවනේ පින්නතුනි ඇඹරිලම් පලයන් කියලා. කියන්නේ නැද්ද? පින්නතුනි කියනවා ඔවුන්ගේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා කියන්නේ නැද්ද? මොකටද? මේ සංසාරේ මනුෂ්‍ය ආත්ම භාවය ලැබුණේ කැත පුරුදු සේරම අයින් කරන්න. ඔහොම කරනකොට වෛරය වැඩි වෙනකොට නිවන මග ඇරෙනවා. අනෙකාගෙන් පලි ගන්නකොට තව තව මොකද වෙන්නේ? සසර දිග්ගැස්සෙනවා, දුක් විඳිනවා, සත්තු වෙලා උපදිනවා. ප්‍රේත ලෝකේ උපදිනවා, නිරේ උපදිනවා, අපායේ උපදිනවා. අනෙකට වැරදුනාට, මග ඇරුණාට, බැරි වුණාට, අමතක වුණාට ඉවසනවා වගේ තව ඉවසන්න ඕන පැත්තක් තියෙනවා. මේක හොඳට අහගන්න.. අහන ගමන් කල්පනා කරන්න. ඔය ජීවිතේ මේ වෙනකොට කී දෙනෙක් ඉන්නවද ඔය ඇත්තෝ ලැජ්ජාවට පත් කරපු? ඔය ජීවිතේ මේ වෙනකොට කී දෙනෙක් ඉන්නවද ඔය ඇත්තෝ අපහසුතාවයට පත් කරපු? ඔය ඇත්තන්ට අකුල් හෙලපු, කේලම් කියපු, ඔය ඇත්තන්ට ගතු කියපු, ඔය ඇත්තන්ට පද හදපු, ඔය ඇත්තෝ ලැජ්ජාවට පත් කරලා ඔය ඇත්තන්ට වල කපපු, ඔය ඇත්තන්ට මග අහුරපු, ඔය හිත්වල වෛරක්කාරයෝ නැද්ද? ඕන තරම් ඇති. පවුලේ සහෝදරයෝ දිහා බලන්නකො, මහ දෙයක් ඕනේ නෑ. අපිට යම් යම් දේවල් අහිමි කරපු උදවිය නැද්ද? බිරිඳ අහිමි කරලා ඇති, පෙම්වතා අහිමි කරලා ඇති, පෙම්වතිය අහිමි කරලා ඇති, ස්වාමි අහිමි කරලා ඇති, ඉඩකඩම් අහිමි කරලා ඇති, දරුවොත් අහිමි කරලා ඇති. ඔය එක එක ජරා ගොඩවල් බොණ්ඩ ගහන්න එක් කරගෙන ගිහිල්ලා ජීවිතෙත් අහිමි කරලා ඇති. මතක තියාගන්න, ඒ ඇත්තන්ට අද ඉඳන් මෛත්‍රී කරන්න. හැබැයි එකක්, පීඩාවක් වුණු, වේදනාවක් වුණු, අසහනයක් වුණු, අපි පෙළපු, අපි මානසික වැටුණු, අපි රවට්ටපු, අපිට වංචා කරපු සියලු දෙනාම අයින් කරලා දාන්න. අර ඇඟේ තියෙන විසර ගෙඩියක් මිරිකලා සරව ටික යවුවාම සනීපයි නේද? ඔව්, ඇඟේ තියාගෙන ඉන්න එපා. ඒ හින්දා පීඩාවක් තියෙන මොකක් හරි, ඇත්තටම අපිට පීඩා තියෙන්නේ අපෙන්ද අනුන්ගෙන්ද? මොකටද අනුන්ගේ දේවල් ඔළුවට දාගෙන කල්පනා කරන්නේ? අයින් කරලා දාන්න. අනුන්ගේ දේවල් ඔළුවේ තියාගෙන ඉන්නේ ඇයි? අයින් කරන්න. අනෙක බැනලා තියෙන, අනෙක වෛර කරලා තියෙන. දැන් ඔය සැක ඇත්තටම ඔය ඇත්තන්ට සැක හිතෙලා නැද්ද කවදාවත්? ඕන තරම් හිතෙලා ඇති. මං අපේ මේ තරුණ තරුණියන්ට කියන්න, ඔය ප්‍රේම සම්බන්ධතා එහෙම ඇති වෙනකොට මේ අපි අපේ ජීවිතය ගැන හිතනවා මිසක්කන් ඔය ගොන්කම් ඔළුවට දාගෙන අනුන්ගේ ජීවිත නඩත්තු කරන්න එපා. එහෙනම් මේ කේන්තිය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව, ඇත්තටම මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අපිටද අනුන්ටද? අය අපි අපිට ඊර්ෂ්‍යා කරන්නේ? ඊර්ෂ්‍යා කරන්නේ අනුන්ට. ඒ හින්දා පින්නතුනේ අනුන්ට ඕවා කරලා තමන් පව් පුරව ගන්න එක නවත්තන්න ඕනේ. හරි හොඳට ඉන්න මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල. මම නම් යෝජනා කරන්නේ බල්ලෙකුට පූසෙකුටවත් ගහන්න එපා. සතෙකුටවත් පීඩා කරන්න එපා. හැම මනුස්සයෙක් එක්කම හරි කරුණාවෙන් නේ දැක්කහම හොඳට හිනා වෙන්න පුරුදු වෙන්න. දැක්කහම හොඳට කතා කරන්න. සමහරු ඉන්නව නේ දැන් ඔය පාර යනකොට රැව්වත් අහනව නේ දැන් මොකද කියලා. ඒ එහෙම පහත් විදියට ඉන්න එපා. එහෙම පහත් ගති තියාගන්න එපා. මම මෙහෙම දේශනා කරන්න හේතුව ඒවා අපේ නිවනට හරි බාධාවක්..